නිවසක් ඉදිකරද්දී ඇත්තටම ඒ පළාතේ පාලන අධිකාරියට තමන්ගේ නිවසේ සැලසුමක් ඉදිරිපත් කරලා ඒක සම්මත කරගත යුතුයි. ඔවුන්ගෙන් අප්‍රූව් කරගත යුතුයි. ඒ සඳහා ඉදිරිපත් කරන නිවාස සැලසුමේ තිබිය යුතු කරුණු විශේෂ කරුණු කීපයක්ම තියෙනවා. මේ කරුණු සමහර වෙලාවට ආයතනෙන් ආයතනයට වෙනස් වෙනවා. කාලෙන් කාලයට වෙනස් වෙනවා. මම දල වශයෙන් බලපවත් වෙන කරුණු කීපයක් තමයි අද කියලා දෙන්න යන්නේ. නේවාසික ගොඩනැගිල්ලක් නම් ඒක ඉදිකරන බිමෙන් ඒ ගොඩනැගිල්ල 3න් 2ක ප්‍රමාණයක් වසා නොගැනීම සිදුවේ යුතුයි. ඒ කියන්නේ 3න් 2කට වඩා වැඩි යෙන් බිල්ඩිම අත්පත් කර නොගත යුතුයි. මේක වාණිජ හෝ කර්මාන්ත බිල්ඩින් එකක් නම් 5න් 4ක් වගේ ආගයක් ගන්නවා. ඒතර මේකේ තේරුම බිම් මහල ගැන තමයි කතා කරන්නේ. බිල්ඩිමේ එහෙම නැත්නම් නිවසේ බිම් මහල මුළු ඉඩමෙන් 3න් 2ක් ඇතුළත තමයි පිහිටවන්න ඕන. කර්මාන්ත හෝ වාණිජ නම් මුළු ඉඩමේ වර්ගඵලයෙන් 5න් 4ක් ඇතුලේ බිම සෑදිය යුතුයි. මේක බේසික් එකක්. නේවාසික බිල්ඩින් එකක් නම් මේක වර්ග අඩි 3000ක් නොඉක්ම විය යුතුයි කියලා නීතියක් තියෙනවා. මේක යම් තැන්වලදී වෙනස් වෙනවා. ඒ කියන්නේ අපි හිතමු තට්ටු දෙකක බිල්ඩින් එකක් නම් මුළු එකතු වර්ග අඩි 3000 පණිනවා නම් 3000ට වඩා වැඩි වෙනවා නම් ඒක විඩ වෙනම නිවාස එකක දෙකක් විදිහට නිර්මාණය කළ යුතුයි. ඒ එක් නිවාසයට ඒ නිවාසයක තිබිය යුතු මූලික අවශ්‍යතාව වෙන වෙනම සපුරාලිය යුතුයි. ඒ වගේම වෙන වෙනම පරිවර්තන අංක දෙකකුත් ඒ දෙකට ලබා දෙනවා. තවත් විදිහක් තමයි මේකේ පොඩි වෙනස්කම් තියෙන්න පුළුවන් ඔතොරිටිස් අනුව. වර්ග අඩි 3000ට වඩා වැඩි බිල්ඩිමක් අනිවාර්යයෙන්ම නිවාස සැලසුමක් අනුමත කිරීම සඳහා ලබා දීමේදී ඒක සනාථ කිරීම සඳහා වරලත් ඉංජිනේරුවෙකුගේ අත්සන සහ නිල මුද්‍රාව යොදා තිබිය යුතුයි. ඒ සඳහා වරලත් ඉංජිනේරුවා විසින් ඒ සම්බන්ධ සියලු ඩිසයින් කටයුතු කර තිබිය යුතුයි. වගේම මුළුතැන් ගෙවල් නාන කාමර ගරාජ බරාන්ද ආලින්ද ඇරුණු කොට අනිත් සියලු කාමරවල අනිවාර්යයෙන්ම වර්ගඵලය වර්ග අඩි 90කට වඩා වැඩි විය යුතුයි. ඒ කියන්නේ ඉතා කුඩා ප්‍රමාණයේ මිනිසුන්ගේ කම්ෆර්ටබිලිටි එකට නොගැලපෙන ප්‍රමාණයේ කාමර ඇතුළත් නොවිය යුතුයි කියන එක නීතියක්. ඒ වගේම තමයි මුළුතැන්ගේක වර්ගඵලය අනිවාර්යයෙන්ම වර්ග අඩි 60කට වඩා වැඩි විය යුතුයි. ඒ වගේම තමයි අනිත් තියෙන ගයිඩ්ලයින් එක නාන කාමරයක් ගත්තම නාන කාමරයක අවම තිබිය යුතු පළල අඩි 2.3 කාලක්. එහෙම නැත්නම් මීටර වලින් 0.9ක් වගේ ප්‍රමාණයක්. ඊට වඩා පළල වැඩි වෙන ලෙස නාන කාමරයේ සැලසුම් කළ යුතුයි. ඒ වගේම නේවාසික බිල්ඩින් එකක් එහෙම නැත්නම් නේවාසික ගොඩනැගිල්ලක් එහෙම නැත්නම් නිවසක් නම් මේකේ වර්ග අඩි 120ට වඩා අඩු නැති, ඒ කියන්නේ වර්ග අඩි 120ට වඩා වැඩි එක කාමරයක්වත් අන්තර්ගත විය යුතුයි. මේ කියන්නේ වර්ග අඩි 120කට වඩා වැඩි එක කාමරයක් හෝ අන්තර්ගත යුතුයි. ඒ කියන්නේ හොඳ ඉඩ තියෙන අඩු ගානික කාමරයක්වත් තියෙන්න ඕනේ තියෙන්න ඕනේ කියන අදහස දෙන්න තමයි මේ නීතිය තියෙන්නේ.
වගේම එක කාමරයක තිබිය හැකි අවම පළල අඩි 9. අඩි 9ට වඩා අනිවාර්යයෙන්ම පළල වැඩි වෙන්න ඕනේ හැම කාමරයකම. ඒ වගේම තමයි උස ෆ්ලෝර් ටු ෆ්ලෝර් හයිට් ගත්තාම ඕනම තැනක ඒ කියන්නේ තිබිය යුතු සාමාන්‍ය උස අඩි 9ක් විතර. සාමාන්‍යයෙන් අපි දකින ඕනම නිවාස සැලසුම් අඩි 10ම තියෙනවා. අඩි 10 එහෙම නැත්නම් අඩි 11 ගන්නවා. අඩි 12ට කියපු ගෙවලුත් තියෙනවා. ඒක හොඳට ස්පේෂියස් ගතිය තියෙනවා. ඒ වගේම අර ප්‍රශ්න ගතිය අඩු කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අඩි 10 උනට ගයිඩ්ලයින් එකේ තියෙන්නේ අවම අඩි 9ක්වත් තිබිය යුතුයි කියලා. 9ක් තමයි සාමාන්‍ය එක. හැබැයි අවම මාජින් එක ඒ කියන්නේ අඩි 7ට වඩා අඩු වෙන්න බෑ. ඒ කියන්නේ අඩි 7ට වඩා අනිවාර්යයෙන්ම ෆ්ලෝර් හයිට් වැඩි විය යුතුමයි. ඒ වගේම තමයි බිල්ඩින් එකේ ගොඩනැගිල්ලේ පසුපස මායිමේ ඉඳන් ඉඩමේ මායිම දක්වා අඩි 10ක ඒ කියන්නේ මීටර 3ක ඉඩක් අනිවාර්යයෙන්ම වෙන් කිරීම කළ යුතුයි. මේකේ පර්පස් එක මේකේ අරමුණ වෙන්නේ ගිනි නිවීමේ කාර්යය සඳහා. ඒ වගේම 1986 මාර්තු 10 නිකුත් කරපු ගැසට් නිවේදනයක 26 වෙනි වගන්තියේ තියෙනවා මේක මේ බිල්ඩිම තට්ටු දෙකකට විතරක් සීමා වෙනවා නම් මේ මීටර 3ක තිබිය යුතු පරතරේ මීටර 2.2 එහෙම නැත්නම් 2.4 එකක් දක්වා අඩු කරගන්න පුළුවන් මේ ගිනි නිවීම කාර්යය සඳහා ඉතුරු කරන පරතරය. ඒ වගේම ඕනෑම ලිටක් සහ ඕනෑම වැසිකිලි වලක් අතර තියෙන්න ඕනේ අවම පරතරය අඩි 50ක් විදිහටයි සැලකෙන්නේ. මේක තමන්ගේ ඉඩමේ තියෙන වැසිකිලි වල සහ ඉඩම අතර නෙවෙයි ඕනෑම වැසිකිලි වලක් සහ ඕනෑම ලිටක් අතර තිබිය යුතු පරතරය අඩි 50ක් විදිහටයි ඒ රෙගුලාසි වල සඳහන් වෙන්නේ. ඒ වගේම වර්ග අඩි 2000කට වැඩි ඕනම බිල්ඩින් එකක නිවසක් වුණත් වර්ග අඩි 2000කට වඩා වැඩි නම් හැම වර්ග අඩි 2000කටම එක පාකින් ස්ලොට් එක ගානේ සැපයීම කළ යුතුයි. ඒ පාකින් ස්ලොට් එකක අවම පරතරය අඩි 8 වැඩි කිරීම අඩි 16 වගේ ප්‍රමාණයක් යව වෙන්න ඕනේ. හැම 2000කටම එක ස්ලොට් එක ගානේ. මේක අනිවාර්ය කාරණයක්. ඒ වගේම මනුෂ්‍ය වාසයට හදන ඕනම කාමරයක හෝ ගෙවීමක මුළු ක්ෂේත්‍රඵලයෙන් 7න් 1ක ප්‍රමාණයකට වඩා වැඩි ක්ෂේත්‍රඵල ප්‍රමාණයකින් යුක්ත ජනෙල් හෝ දොරවල් පිටතට විවෘත කළ හැකි පරිදි ජනෙල් දොරවල් වලට විවෘත කිරීම සැපිය යුතුයි. ඒ කියන්නේ පිටතින් ආලෝකය ගලා ඒම සඳහා මුළු ඒ කියන්නේ කාමරයේ අපි කාමරයක් කියලා කාමරයේ වර්ගඵලයෙන් 7න් 1කට වඩා වැඩි ප්‍රමාණයක ජනෙල් දොරවල් සැපිය යුතුයි පිටතින් ආලෝකය ළඟා වීම සඳහා. මේක තව එක් අවශ්‍යතාවයක්. මේකෙත් විවිධාකාර පුංචි වෙනස්කම් තියෙනවා මේ වර්ගඵලවල විවිධ කොන්දේසි යටතේ මේක තව දුරටත් අනුකාණ්ඩ යටතේ වර්ග කරලා තියෙනවා. ඒ වගේම තමයි මේ පිටතට විවෘත කර හැකි වන පරිදි තියෙන මේ ජනේලක දොරක ආලෝකය ලබා ගැනීම සඳහා
කරලා තියෙන ජනේලයක දුරක ඉඳන් අඩි 7මාරක ප්‍රමාණයක් වෙනකම් කිසිදු බාධකයක් නොවිය යුතුයි. මේ පර්පස් එක සම්මත ආලෝක තලයට බාධා වීම වළක්වා ගැනීම. මේකෙත් විවිධ පුංචි කොන්දේසි වලින් යුක්ත අණුකාණ්ඩ තියෙනවා. ඒකට මේවා තමයි විශේෂිතම අවශ්‍යතා ටික නිවාස සැලසුමක් හෝ බිල්ඩින් සැලසුමක් හදා ගැනීමේදී ඒ ඔතොරිටි එකෙන් අප්‍රූවල් ලබා ගැනීම සඳහා ඉදිරිපත් කිරීමේදී අවශ්‍ය වෙනවා. එතකොට මේ සියලුම කාරණා කොන්දේසි සහ නීති රීති රෙගුලාසි සම්පූර්ණ වෙන විදිහට පරිපූර්ණ වෙන විදිහට නිවාස සැලසුමක් නිර්මාණය කර ගැනීම ඔබට කරගන්න පුළුවන් වරලත් ගෘහ නිර්මාණ ශිල්පියෙක්ගෙන්. එහෙම නැත්නම් වරලත් සිවිල් ඉංජිනේරුවෙක්ගෙන්. ස්ට්‍රක්චරල් එහෙම නැත්නම් නිර්මාණ සැලසුම් ඉංජිනේරුවෙක්ගෙන්. මේ ටික හරියට තියෙනවා නම් කිසිම ඔතොරිටි එකකට බෑ ඔබේ නිවාස සැලසුම රිජෙක්ට් කරන්න. එතකොට විවිධාකාර හේතු යොදමින් අපි වර්තමානයේ දැකලා තියෙනවා ඔබ දාන නිර්මාණ සැලසුම රිජෙක්ට් වෙනවා. මේකට හේතු ගොඩක් තියෙනවා. ගොඩක් හේතු කියන්නේ වැඩිමින්ම තියෙන්නේ මේ මූලික විශේෂ අවශ්‍යතා ටික සපුරා නැති එක. එතකොට මිනිස්සු පුරුදු වෙලා තියෙන දෙයක් තමයි එතන ඉන්න ටෙක්නිකල් ඔෆිසර්. එහෙම නැත්නම් කාර්මික නිලධාරියා. ඒගොල්ලොත් පටන්ගෙන තියෙනවා වඳින ටෙක්නිකල් ඔෆිසර්ස්ලා PHIලා මානව සෞඛ්‍ය පරීක්ෂක ඒගොල්ලොත් AutoCAD ඉගෙනගෙන මේවා අඳින්න පුරුදු වෙලා තියෙනවා. එතකොට ඒගොල්ලෝ මේක බාර ගන්න හදනවා ආරයිට් දෙන්න මම ඇඳලා දෙන්නම් මේකට හරියන්නේ. ඔයාට මේ ප්‍රශ්නේ මෙතනද තියෙන්නේ මම මේක ඇඩ්ජස්ට් කරලා දෙන්නම් කියලා මේ රෙගියුලේෂන් වයලේට් කරලා ඒගොල්ලොම ඇඳලා දීලා ඒගොල්ලෝ විශාල ගාණක් ගන්නවා අරගෙන ඒගොල්ලෝ අප්‍රූව් කරලා දෙනවා කියන පොරොන්දු පිට මේක මාෆියාවක් වගේ කරගෙන යනවා. මේකේ ඇත්තටම වෙන්නේ මේ සම්මත තත්ත්වයටතේ මූලික අවශ්‍යතා තියෙන බිල්ඩිමක් නිර්මාණය කර ගැනීමට බැරි වීම මේගොල්ලන්ගේ මේ වැඩේ හින්දා. ඒ නිසා ඔබ හැම විටම බිල්ඩිමක් කොනිවසක් හදද්දී වරලත් ගෘහ නිර්මාණ ශිල්පියෙක් එහෙම නැත්නම් වරලත් සිවිල් ඉංජිනේරුවෙකුට මේ වැඩේ බාර දෙන්න. ඒගොල්ලෝ මේ මූලික අවශ්‍යතා ටික හරියටම සැපිරෙන විදිහට ඔබේ නිවැවම නිර්මාණය කළා දී ඒක මොනෑම් හේතුවකින්වත් රිජෙක්ට් වෙන්නේ නැහැ. රිජෙක්ට් වුණොත් ඒකට හේතු විමසලා බලලා ඒගොල්ලෝ නැවත මේක සකස් කරලා දෙයි. ඔබට ඉක්මනින්ම මේක අප්‍රූව් කරගෙන ඔබේ බිල්ඩිමේ වැඩ කටයුතු පටන් ගන්න පුළුවන්. හැබැයි කිසියම්ම හේතුවක් මත ඒ කියන්නේ සාධාරණ හේතුවක් නොවන දෙයක් මත මේක රිජෙක්ට් වෙනවා නම් ඒගොල්ලන්ට පුළුවන් නීතිමය පියවර ගැනීම සඳහා ඒ කියන්නේ හේතු විමසා බැලීම සඳහා ඔවුන් අනිවාර්යයෙන්ම ඉදිරිපත් වෙවි ඒ වරලත් ගෘහ නිර්මාණ ශිල්පියා වරලත් සිවිල් ඉංජිනේරුවා. ඒකට ඕගොල්ලෝ තන පුංචි කඩවල් වලින් කොහේ හරි ඇඳපු ප්ලෑන් එකක් කියන්නේ ඊඩමට ගැලපෙන ප්ලෑන් 100ක් විතර තියෙනවා 100න් එකක් දාලා එහෙම ඇඩ්ජස්ට් කරලා දෙන ඔය කාගෙන් හරි බිල්ඩින් හදාගෙන අප්‍රූව් කරගෙන යන්න යද්දී ඕගොල්ලන්ට විවිධ අවස්ථාවලදී මේ වගේ විවිධ ප්‍රශ්න ගොඩාක් එන්න පුළුවන්. අපිට ඒක විතර ක්ෂේත්‍රයේ වැඩ කරද්දී හැමදාම හමු වෙන දෙයක්. ඉතින් ගොඩක් අයට මේක අප්‍රූව් කරගැනීමේදී ප්‍රශ්න 7-8 පාර අප්‍රූව් කරනවා. ඔහේ කවුරු හරි කාට හරි කෙනෙක්ගේ නිවාස සැලසුමක් Taman යූස් කරන්න කියලා එහෙම නැත්නම් කවුරු හරි වගකීමක් නොදරන පුද්ගලයෙක් ඇඳලා දීපු එකක් අප්‍රූව් කරගන්න ගිහිල්ලා එහෙම නැත්නම් අප්‍රූව් කරගatti ප්‍රශ්න තියෙන හින්දා POට හරි කාට හරි ජරාව දීලා යාළුව අඳගෙන හදද්දී ඊට පස්සේ ඒ ඇඳපු එකේ ප්‍රශ්න ඒක අවශ්‍ය ස්පේසස් නැහැ අවශ්‍ය ආලෝකය ගැන දන්නේ නැහැ. ඒගොල්ලෝ මේ මූලික සිද්ධාන්ත ගෘහ නිර්මාණ ශිල්පයේ මූලික සිද්ධාන්ත ගැන දන්නේ නැහැ. එහෙම ප්‍රශ්න තියෙනවා. ඊළඟට ස්ට්‍රක්චරල් එකක් හරියට කරගන්න බැරි වීම මත මේකේ ශක්තිය සම්බන්ධ ගැටලු පවතිනවා. ඒ වගේම සමහර වෙලාවට ක්‍රැක් වෙන්න පුළුවන්. බීම් වගේ දේවල් සැග් වෙන්න පුළුවන්. ඊළඟට වතුර ලීක් වෙන දේවල් විශාල සල්ලි ප්‍රමාණයක් අපත යන්න පුළුවන්. ඒ වගේම තව දෙයක් තමයි ස්ට්‍රක්චරල් ඉංජිනේර් කෙනෙකුට දෙන්නේ නැතුව මේකේ ස්ට්‍රක්චරල් ඩිසයින් එකට ඔහේ නිකන් අඩි 3 වලවල් හරි අඩි 4 වලවල් දාන්න එහෙම නැත්නම් 9 කොලම් දාන්න අර එහෙම කියලා බේසික් ඒවා ටිකක් දුන්නාම ගොඩක් දුරට ඒ අවශ්‍යතාවය නැතත් විශාල ප්‍රමාණයේ එලිමන්ට්ස් යොදා ගන්න වීම නිසා ඔයාගේ මුදලුත් කාලයත් ශ්‍රමයත් ගොඩාක් දේවල් අපත යන්න පුළුවන්. නිස්කාරණය අනවශ්‍ය තැනකට අනවශ්‍ය විශාල සයිසස් විශාල කම්බි යෙදීමෙන් ඔයාගේ මුදල් විශාල වශයෙන් අපත යන්නත් පුළුවන්. ඒ නිසා හැම වෙලේම ඔබ වරලත් ගෘහ නිර්මාණ ශිල්පියෙක් හෝ වරලත් සිවිල් ඉංජිනේරුවෙක්ගේ සහාය ලබා ගන්න ඒක අනිවාර්යයෙන් කළ යුතු දෙයක් නිකරුණේ මුදල් නාස්තියක් කරනවට වඩා.
මේ YouTube channel එක subscribe කරන්න.